මට චිකන් කොත්තුවක් දාන්න නංගි. ටකට ටකට සද්දේ දාන සැපට හැදෙන කොත්තු පාර කටසැරට පත්තු වී ගියා. නංගි මට තව චිකන් කොත්තුවයි ඒකට අමතරව බුල්සා දෙකයි බිත්තර තව පහයි දානවා මොන බබුලද මේ? ඉඳිආප්ප ඉඳිආප්ප එකක් දාන්න. නංගි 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 මේ කොත්තුවක් ගන්න පුළුවන්ද? අනේ අයියා අපි දැන් වහන්නනේ යන්නේ. අනේ අනේ නංගි එක කොත්තුවයි. දැන් දාන්න බෑ. එක කොත්තුවයි. දාන්න බෑ කියන්නේ ඔය කොත්තු දාන්න. නංගි එහෙම කරන්න එපා නංගි. එක කොත්තුවක් දෙන්න ඔය පටස් ගාලා ඩබල් එකේ. අයියෝ අපි දැන් වහන්නනේ යන්නේ දැන් නම් අමාරුයි ඇත්තටම. අනේ එකයි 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 බඩගිනි ඉන්න නංගි උදේ ඉඳලා කාලා නෑ. එක කොත්තුවක් දෙන්න. හරි හරි මහත්තයා ඉන්නකෝ පොඩි දෙයක් නේ කමක් නෑ දාලා දෙන්න. පොඩ්ඩක් ඉන්නකෝ. ඔව් පොඩි දෙයක් නංගි. එක පොඩි දෙයයි. හරි අයියා කියන්නකෝ. මට චිකන් කොත්තුවක් දාන්න නංගි. ෆුල් චිකන් කොත්තුවයි. අනේ මහත්තයා පොඩ්ඩක් ඉන්න දාලා දෙන්න. නංගි මට තව චිකන් කොත්තුවයි ඒකට අමතරව බුල්සා දෙකයි බිත්තර අප්ප පහයි ප්ලේන් අප්ප පහයි ඉඳිආප්ප දෙනවා ඉඳිආප්ප ටිකක් දාන්න. සෝස් එක මේ තියෙනවද? ඒ ටිකක් දාන්න නංගි. නංගි නංගි තව දාන්න බුල්සා එකට හොඳට බුල්සා එක බැදලා දාන්න. හරිද නංගි? එතකොට තව මට ෆ්‍රයිඩ් රයිස් තියෙනවද? ෆ්‍රයිඩ් රයිස් ටිකක් දාන්න නංගි. ඒකට චිකන් තියෙනවද? චිකන් බැදලා කට්ලට් තියෙනවද? කට්ලට් දාන්න නංගි. කරන්න බෑ. ඇයි නංගි? ඇතුලේ මොකද? අවුලක් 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 නෑ. නෑ, නෑ, අවුලක් නෑ. ඕන දාපන්.